ආයිබෝන් හැමෝටම හිතනවා ඉතින් හැමෝම පරිස්සමින් සතුටින් ඉන්නවා ඇති කියලා ඩිබොන්නැල්ල බලන්න ගිය වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. ඉතින් තවත් අලුත් ගමන ආරම්භයක් මේ විදිහට අපි පටන් ගන්නවා. ඉතින් මට මේ පිටිපස්සෙන් පේන්නේ ලස්සන ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය මෙතෙන්ට ඇවිල්ලා ඇති සෙන්ට්ලෙයා දියල්ලේ view point එක. ඉතින් අපි මේ සෙන්ට්ලෙයා දියල්ලෙන් පටන් ගන්න ගමන කොත්මලේ ජලාශය බලන්න තමයි ඊළඟට අපි යන්න හදන්නේ. ඉතින් ඊකට මේ වීඩියෝ එකත් එක්කත් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි එහෙනම් සෙන්ට්ලෙයා දියල්ලේ ලස්සන දර්ශන ටිකක් එක්ක ඉස්සරහට යමු. සෙන්ට්ලෙයා දියල්ල බලන්න ආපු වෙලාවේ අපිට හම්බුණා ලස්සන පුද්ගලයෙක්. ඉතින් මෙතන මේ මාමා එයාගේ බිස්නස් එක කරනවා. ඉතින් ඒ දෙත් එක්ක අපිත් අයිස්ක්‍රීම් ගන්න පොඩ්ඩක් නැවැත්තුවා මෙතන. ලක්මාල් අයිස්ක්‍රීම් ගන්න ගමන් ඉන්නේ. ඉතින් මේ සෙන්ට්ලෙයා දියල්ල බලන්න ආපු වෙලාවේ අපිට හම්බුණා රාමචන්ද්‍රන් මාමා. ඉතින් මේ මාමගෙන් අපි අයිස්ක්‍රීම් අරගෙන ගන්න හදන්නේ. ඔයගොල්ලොත් එනවනම් අනිවාර්යෙන් මෙයාගෙන් අයිස්ක්‍රීම් ගන්නත් අමතක කරන්න එපා. මේ මාමගෙනුත් අනිවාර්යෙන් ඔයගොල්ලෝ આવොත් අයිස්ක්‍රීම් ගන්න. අපි අනිවාර්යෙන් මේගොල්ලන්ට සපෝට් කරන්න ඕනේ ඉස්සරහට. අපි ඉස්සරහට යමු. ලක්මාල් අයිස් දෙකකුත් ගත්තා. ඉතින් අපි මේ අයිස් දෙක කන ගමන් මේ ලස්සන සෙන්ට්ලෙයා දියල්ලේ සුන්දරත්වය බලමු. ඉතින් මේ සෙන්ට්ලෙයා දියල්ල view point එකෙන් අපි පහළට එනකොට අපිට මේ සම්පූර්ණ මේ කොත්මලේ ජලාශය හා සම්බන්ධව ඒ තියෙන ප්‍රොජෙක්ට් එකේ විස්තර දාලා තියෙන මියුසියම් එකක් එහෙම නැත්නම් කෞතුකාගාරයක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ගොඩාක් විස්තර අපිට සෑම දෙයක්ම මේ ප්‍රොජෙක්ට් එක සම්බන්ධව එතකොට මේ කොත්මලේ ජලාශය ඉඳලා මේ සෙන්ට්ලෙයා දියල්ලට කොහොමද මේක සම්බන්ධ වෙන්නේ ඒ සෑම දෙයක්ම විස්තර කරලා ඒ සටහන් එක්කම දාලා තිනවා. ඉතින් අපිට මෙතන ඉන්න මේ මහත්මයෙක් අපිට සෑම දෙයක්ම මේක විස්තර කරලා කියලා තිනවා. ඉතින් අපි බලමු කොහොමද මේ මියුසියම් එකේ ඇතුලේ තියෙන මේ දල සටහන් වල විස්තරය කියලා. ඊළඟටමලේ ඉදිරි බලාගාරයේ මේ තරස්ම තමයි මේ දෙන්නේ. හරි මේකට වතුර එන්නේ එක වතුර පාරක් එනවා නුවරඑළිය ඉඳලා ගෙගරවැවෙන් පටන් ගන්න. අනිත් එක පටන් ගන්න හෝටන් දැන් අඹේවැල හරහා නුවරඑළියෙන් පටන් ගන්න එකට කියන්නේ නානුවය කියලා. අඹේවැලෙන් පටන් ගන්න එකට කියන්නේ ආග්‍රාවය කියලා. ආග්‍රාවය නානුවය එකතු වුණාට පස්සේ එතනින් පල්ලෙහාට යන්නේ කොත්මලේ වය කියලා. කොත්මලේ වය හරස් කරලා තමයි මේ ජලාශ වෙල්ල වැදලා තියෙන්නේ. මේක ඊට පස්සේ ඒ වෙල්ලෙන් තමයි කිලෝමීටර් 12මාරක් පොළොව ඇතුලෙන් යතුරු එනවා නියංගන්දර දක්වා. නියංගන්දර තමයි විදුලි බලාගාරය තියෙන්නේ. මෙන්න මේ හරිය නියංගන්දර බලාගාරය තියෙන්නේ. මේක මෙතන ඇවිල්ලා තියෙන මෙගාවට් 150ක විදුලි බලාගාරයක් මේක. හරි. ඊට පස්සේ දැන් අපි ඉන්නේ මේ හරිය ඉන්නේ. සෙන්ට්ලෙයා දියල්ල මේ දෙන්නේ. මේ සෙන්ට්ලෙයා දියල්ල. මේ සෙන්ට්ලෙයා දියල්ලට ජලාශයෙන් උදේ 5 ඉඳලා හවස 3 වෙනකම් වතුර එවනවා. හරි. ඒ උදේ 5 ඉඳලා හවස 3 වෙනකම් ඝන මීටර 47250ක් එවනවා මේ ඒ දියල්ල මේ නැත්නම් දියල්ල හින්දිනවනේ. ඒ දියල්ල හොඳයි. ඊට හවස 3ට වහනවා. හවස 3ට වැහුවම ආපහු උදේ පාට තමයි දියල්ල අරන්නේ. ඒතොර වතුර තියෙන්නේ නැහැ මේක. හිඳිලා තියෙන්නේ. ඔව් වතුර කියන්නේ 3ට වහපුවම හැන්දෑවේ 5 6 විතර යනකොට හිඳිලා යනවා. ඊට තමයි කවදා උදේ අරපුවම 7 විතර යනකොට දියල්ල සක්‍රිය වෙනවා.
ජලාශය හදනකොට මේ ජලාශයේ දෙපැත්තේ තිබුණා ගෙවල් තිබුණා. ඒ ගෙවල් කට්ටිය යට වුණා. ගෙවල් යට වුණා. ඒ කට්ටියට හදපු ගෙවල් කට්ටියට තමයි ඔය මේ ගෙවල් හදලා දෙන උතන නිවාස සංකීර්ණය. ගෙවල් 500ක් හදලා දෙලා. ඒ කියන්නේ මෙතනින් මේ අපිට පේන්නේ ඔව් ඒ ගෙවල් ටික තමයි මේ පේන්නේ. මේ ජලාශය හදනකොට නැති වෙච්ච ගෙවල් හදපු ගෙවල් සංකීර්ණය. ඔව්. රයිට්. මේක හැදුවේ ලංකාවයි ජපානයේ දෙක මේ එකතු වෙලා හැදුවේ. මේ මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ මොකද්ද? මේක ඇවිල්ලා මේ නගර සභාව ගොඩනැගිල්ල තමයි මේ හදලා තිබෙන්නේ. ඔය ගල්ල ඇවිල්ලා දැන් පොළොව උමගේ හරනවාට කිලෝමීටර් 12මාරක්. ඔව්. ඒ 12මාරේ දිවිච්ච ගල් වර්ග තමයි ඔය තියෙන්නේ. අර තියෙන දිගටම තියෙන ඒවා තමයි. එහා පැත්තේ තියෙනවා. වටින ගල් නෙමෙයි. ඔව්. ඔය ඇවිල්ලා මේ බලාගාරයේ ඇතුලේ දැන් ඇතුලේ ඉඳලා එළියට එන කේබල් තමයි ඔය තියෙන්නේ. හරි. ඒක ඕක බලාගාර හදන්න ඉස්සෙල්ලා හදන්න මේ තමයි මේක. අර ඉස්සෙල්ලා මම කිව්වේ ඒක බලාගාරයේ හදන්න ඉස්සෙල්ලා. මේක කොපියක්ද මේ? අරගෙන කොපිය. ඔව් ඒකේ තව වෙනස්කම් ගොඩක් තියෙනවා. ඒක හරි ඉස්සෙල්ලා සලස්වන්නේ. මේක හැදුවට පස්සේ ඒක. ඒතර කෝච් මාර්ගෙත් වෙනස් කරාද නෑ? නෑ. තාම මේ විදිහට මෙතන ඩෑම් එක තියෙනවා. මෙතන ඇතුලෙන් වතුර යනවා කිලෝමීටර් 12මාරක් අන්ඩර්ග්‍රවුන්ඩ් ප්‍රණාල එකේ. ඒක තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ කොත්මලේ ජලාශයට යනවා මෙතන ඒ වතුර පාරක්. අපිට මේ තියෙන්නේ මොකද්ද කියලා පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද? මේක තමයි මේ ටර්බයින් එක. මේ විදුලි බලාගාරයේ තියෙන ටර්බයින් එක තමයි මේකට කියන්නේ ට්‍රාන්සිස්ටර්ගේ ටර්බයින් කියලා කියන්නේ මේකට. මේක ඇවිල්ලා මොඩල් එකක් විතර ආකෘතියක්. මේකේ සබහාය එක මීටර් 2.2 වෙනවා. සබහාය මේක මීටර් 2.2. ඒ කියන්නේ විශාලත්වයේ මීටර් 2.2 මේක තප්පරයට වට 10ක් අරගෙන යනවා. තප්පරයට වට 10ක්. මට මේ පිළිපස්සෙන් පේන ලස්සන සෙන්ට්ලේ අධියාල ආරම්භ වෙන්නේ අන්න අර පේන තැනින්. ඉතින් අතරම ගත්තොත් එහෙනම් මෙතන ඉන්න පුජ්‍යලෙක් අපිට පොඩි විස්තරයක් කිව්වා. මේ සෙන්ට්ලේ අධියාල මේ වතුර පාර ගලාගෙන ඉන්නේ අපි ඉස්සරහට දැන් යන්න හිතාගෙන ඉන්න කොත්මලේ ඩෑම් එකෙන් තමයි මේ වතුර පාර මේ දියැලට ලස්සනට ගලා හැලෙන්නේ. ඉතින් එයා කියපු කාරණයක් තමයි අපි දියැල බලන් දෙනවා නම් අනිවාර්යයෙන්ම උදේවරුවක ඒ කියන්නේ හවස 5ට කලින් එන්න ඕන කියලා තමයි කිව්වේ. මොකද හේතුව තමයි 3ට මේ ඩෑම් එක වහනවලු. ඒ කියන්නේ ඩෑම් එකේ ඉතුරු වතුර ටික තමයි මේකෙන් මේ විදිහට ලස්සනට කඩා හැලෙන්නේ මේ සෙන්ට්ලේ දියැල විදිහට. ඉතින් මේ මෙතන පල්ලෙහා මීසමක් තියනවා කියලා කිව්වා. ඉතින් ඒ දෙත් එක්කම මෙතනින් මේ ඩෑම් එකේ වතුර වැහුවට පස්සේ හවස 5න් පස්සේ සම්පූර්ණ මේ දියැල වතුර ටික නැති වෙනවලු. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ එනවා නම් හවස 5ට කලින් එන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔන්න ඉතින් අපි ලස්සන මේ සෙන්ට්ලේ දියැලට සමු දීලා අපේ ඊළඟ ගමනාන්තය වෙන්නේ කොත්මලේ ඩෑම් එක කොත්මලේ ජලාශය. ඉතින් අපි යන් කොහොමද කොත්මලේ ජලාශය ලස්සන බලන්න. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. අපි යන් එනවා. I shine so bright, you might go blind. When I walk through their closing boys, I'm gon' show off, I know it's time. I am my bright stone, it look nice. You look nice, don't you? I bet we could roll out. When I show up, I show out. Didn't know then, but I know now. Best kept secret, but you know now. Take a look what I started. Knew it right when I found it. Eyes on me 'cause I got it. I got it. Do what I want, it's my party. I just sense in my calling. They all look 'cause I got it. I got it. I got it, yeah. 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 I shine so bright, you might go blind. When I walk through their closing boys, I'm gon' show off, I know it's time. I am my bright stone, it look nice. You look nice, don't you? I bet we could roll out. When I show up, I show out. Didn't know then, but I know now. Best kept secret, but you know now. Take a look. මේ අපේ පිටිපස්සෙන් තියෙන්නේ කොත්මලේ ජලාශය ඉහළ කොත්මලේ. ඉතින් මෙතනින් මේ ඩෑම් එකෙන් තමයි වතුර පල්ලෙහාට නිකුත් කරන්නේ. දැනට නම් අත්‍තරම ඒ වාන්දොරටු
සියල්ලම වගේ වහලා තින්නේ. ඉතින් ඇත්තටම හරිම ලස්සන view එකක් අපිට බලා ගන්න පුළුවන් මෙතෙන්ට ආවට පස්සේ. ඉතින් අපිට ඕගලන්ව තව පොඩ්ඩක් ළඟට එක්කගෙන යන්න තිබ්බා. හැබැයි හේතුව තමයි මෙතන මේ ආරක්ෂක හේතුන් මත අපිට අර පේන ජලාශය සමීපයටම යන්න ටිකක් අමාරුයි. ඒ හින්දා අපි මෙතන ඉඳලා ඔයගලන්ට මේ ලස්සන දර්ශනේ අරගෙන එනවා. ඉතින් අපි බලමු තව ඉස්සරහට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා. Life is the fine things I like. I want my champagne all night with you. If you're feeling lucky tonight, better keep my fingers on ice. And if I want, I just might take you. Yeah, bitch, I'm ballin'. Got 'em out here drooling. I'm up in my comments. They like what I'm doing. Yeah, bitch, I'm ballin'. Got 'em out here drooling. I'm up in my comments. They like what I'm doing. 'Cause I don't want that simple life. It's the fine things I like. I want my champagne all night with you. If you're feeling lucky tonight, better keep my fingers on ice. And if I want, I just might take you. Yeah, bitch, I'm ballin'. Got 'em out here drooling. I'm up in my comments. They like what I'm doing. Yeah, bitch, I'm ballin'. Got 'em out here drooling. I'm up in my comments. They like what I'm doing. 'Cause I don't want that simple life. It's the fine things I like. I want my champagne all night with you. If you're feeling lucky. දැන් මේ කොත්මලේ ඩෑම් එක බලන්න ආපු ගමනේදී ඔයාලට මතක් කරන්න ඕන දෙයක් තියෙනවා. මෙතන තලව කැලේ ටවුන් එකේ ඉඳලා පූඩලුවේ පාර. පූඩලුවේ පාරේ කිලෝමීටරයක් වගේ උඩට එනකොට ඔයාලට මෙන්න මේ මන් දැන් ඉන්න view point එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ view point එකට ආවට පස්සේ මේ මට පිටිපස්සෙන් පේන කොත්මලේ ජලාශය ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් පුළුවන් විදිහට ඔයාලට ලස්සන වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ මීට වැඩිය ළඟට ගිහිල්ලා ඩෑම් එකේ වීඩියෝස් ටිකක් ඔයාලට අරගෙන ඉන්න. ඒත් දුකෙන් උනත් කියන්න ඕනේ ඉතින් එතෙන්ට යනවා නම් කලින් පර්මිෂන් අරගෙන කියන අවසරයක් ඇතුව තමයි යන්න ඕනේ කියලා කිව්වේ. ඉතින් කොහොම වුණත් අද වීඩියෝ එක ලස්සන වෙන්න ඇති කියලා බලාපොරොත්තු වෙනවා. ඒ දෙත් එක්කම ඉස්සරහටත් මේ වගේ ලස්සන වීඩියෝස් වලින් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා මේ වීඩියෝ එකෙන් අපි කොත්මලේ ජලාශයේ ඉඳලා. ඉතින් මතක් කරනවා අනිවාර්යෙන් වීඩියෝ එක බැලුවා නම් හොඳයි නම් subscribe කරන්න, යාළුවන්ට බාන share කරන්න, comment section එකේ ඔයාලගේ අදහස් දාන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න හැමෝටම ජය වේවා. 'Cause